සාදරයෙන් පිළිගන්නවා ටෙම්ප්ලේට් ඇප් YouTube channel එකට. මේ එකතු වෙන්නේ ටෙම්ප්ලේට් ඇප් එක්ක අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයාලා මේ දවස්වල සෝෂල් මීඩියා ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන වීඩියෝ ක්ලිප් එකක් දැකලා ඇති. අපි බලමු ඒ සෝෂල් මීඩියා ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන වීඩියෝ ක්ලිප් එක හදන හැටි. ඊට කලින් අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all දාගෙනම යමු වීඩියෝ එක පැත්තට. වඩින්න ඔය හිතට මන්දා දැනුණ තාලයට පිර කරගන්න විදිය වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා WhatsApp channel එකට. හරි, අපි දැන් ටෙම්ප්ලේට් එක ඕපන් කරගමු. හරි, දැන් පහළ රෙඩ් බටන් එක ටච් කරන්න. ඊට පස්සේ ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා. ඔයාලට දැන් ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා. ටෙම්ප්ලේට් එක ඕපන් වුණාට පස්සේ use template දීලා ඔයාලට අවශ්‍ය ෆොටෝ ටික සිලෙක්ට් කරගන්න. දැන් ඔයාලට අවශ්‍ය ෆොටෝ ටික සිලෙක්ට් කරගත්තට පස්සේ පහළ next button එක ටච් කරන්න. හරි, දැන් අපි TikTok එක හදන්න අවශ්‍ය වීඩියෝ එක හදලා ඉවරයි. අපිට තියෙන වීඩියෝ එක සේව් කරගන්න. වීඩියෝ එක සේව් කරන්න එක්ස්පෝට් ටච් කරලා වීඩියෝ එක සේව් කරගන්න. තව සම්පූර්ණ වීඩියෝ එක හදලා ඉවර නෑ. අපිට තව තියෙනවා මේකට ඔඩියෝ ක්ලිප් එක ඇඩ් කරගන්න. හරි, දැන් වීඩියෝ එක සේව් වුණාට පස්සේ VN application එක ඕපන් කරගන්න. හරි, දැන් නිව් ප්‍රොජෙක්ට් දෙන්න. ඔයාලා සේව් කරගත්ත වීඩියෝ ක්ලිප් එක දැන් ඇඩ් කරගන්න. ඇඩ් කරගත්තට පස්සේ පහළ next button එක ටච් කරන්න. හරි, දැන් වීඩියෝ එකේ සවුන්ඩ් මියුට් කරන්න. ඔයාලා මියුසික් අයිකන් එක ටච් කරන්න. ඔයාලට මං අවශ්‍ය වීඩියෝ ට්‍රැක් එකේ ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ පේජ් එක යටතේ දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් ඩවුන්ලෝඩ් කරගෙන සෙට් වෙන්න. හරි, දැන් මං ඒ ඩවුන්ලෝඩ් කරගත්ත ඔඩියෝ ක්ලිප් එක ඇඩ් කරගන්නවා. හරි, දැන් වීඩියෝ එක ගානට ඔඩියෝ ට්‍රැක් එක හදාගන්න. හරි, අපි දැන් සම්පූර්ණ වීඩියෝ එක හදලා ඉවරයි. අපි බලමු මේ වීඩියෝ එක සේව් කරගන්න. වෙනද වගේම එක්ස්පෝට් ටච් කරලා වීඩියෝ එක සේව් කරගන්න. ඔයාලට මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ බලන්න හැම කැමති නම් අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all දාලා සෙට් වෙන්න. හැමෝටම thank you.